බැක්ටීරියා විනාශ කළ හැකි විවිධ ආසාදන හා සටන් කළ හැකි සංඝටක සහිත එනසයිම අන්නාසිවල අන්තර්ගත වෙනවා. මිරිකාගත් නැවුම් අන්නාසියුෂ අනෙකුත් සියලුම කැස්ස සිරප් වලට වඩා ඔබට ප්‍රතිඵල ලබා දෙනවා. විශ්වකර්ම අපි අද ඔයාලට කියන්න යන්නේ එවැනි සිරප් එකක් සාදා ගන්නා අන්දමයි. අවශ්‍ය ද්‍රව්‍ය: ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක්, නැවුම් ලෙමන් යුෂ තේ කෝප්ප කාලක්, මී පැණි මේස හැන්දක්, අන්නාසි යුෂ කෝප්පයක්, අඟල් 3ක් පමණ දිග ඉඟුරු කැබැල්ලක්. මේ සියල්ල එකට එකතු කරගෙන බ්ලෙන්ඩ් කරගන්න. මේ පානය කිරීමෙන් කැස්ස සමනය වෙනවා පමණක් නොව සෙමද ඉවත් වෙනවා.